ආයුබෝවන්. ඔයා A level private application දාපු කෙනෙක් නම් මේ වෙනකොට මොකක් හරි වෙනසක් ඔයාට කරගන්න ඕනි නම් ඒකට දැන් ඔයාලට අවස්ථාව තියෙනවා. මෙතෙන්දී ඔයාගේ නම, සබ්ජෙක්ට් එක වෙනස්කම් වෙන්න ඕනි නම්, ඒ වගේම ජෙන්ඩර් එක වෙනස් වෙන්න ඕනි නම්, ඒ වගේම ඇඩ්‍රස් එක වෙනස් වෙන්න ඕනි නම් ඒවා වෙනස් කරගන්න ඔයාට පුළුවන්. ඔයා කරන්න ඕනි doenets.lk කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා මෙතන පහළින් තියෙන exam information center කියන එක ක්ලික් කරන්න. ඊළඟට ඔයා ඇඩ්මිෂන් ඇප්ලයි කරද්දි වගේම මෙතනත් ඔයාට ලොගින් වෙන තැනක් එනවා. ඉතින් මෙතන ලොගින් වෙද්දි ඔයාගේ ID number එක ගහලා ඔයාගේ ඇකවුන්ට් එක නෑ කියලා ආවොත් බය වෙන්න එපා. ඔයාගේ කලින් තිබ්බ ID number එකම ගහලා ෆෝන් නම්බර් එකයි ඊමේල් එකයි දීලා රෙජිස්ටර් වෙන්න. එතකොට කලින් තිබ්බ තොරතුරු ඒ විදිහටම ඔයාට පෙන්නනවා. ඉතින් එතනින් හරි විදිහට ලොග් වුණාට පස්සේ ඔයාට මෙතන GCE A level examination 2025 කියලා එකක් පෙන්නනවා. ඒක ඉන්ස්ට්‍රක්ෂන් එකට ක්ලික් කරන්න. ඊළඟට එතන වීඩියෝ එකක් තියෙනවා කැමති තැන එකක් බලන්න. ඊළඟට next කියන එකට ක්ලික් කරන්න. මෙතන ඔයාට චේන්ජස් කරන ඔප්ෂන් හතරක් දීලා තියෙනවා. name, subject, gender සහ address එක. ඔයාගේ නමේ වෙනසක් වෙන්න ඕනේ නම් මේ පළවෙනි තියෙන එක ක්ලික් කරලා ඔයාගේ හරි නම මෙතනින් ටයිප් කරන්න. මේ නම දාද්දි ඔයාගේ ID එකේ තියෙන විදිහටම දාන්න. ඊළඟට confirm and save කියන එක ක්ලික් කරන්න. එතකොට ඔයාට මේ විදිහට කලින් තිබ්බ එක සහ දැන් තියෙන එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ නම වෙනස් කරන්න දෙන්න ඔයාට තුන් පාරක් විතරයි. ඊට පස්සේ ඇඩ්මිෂන් එක ආවට පස්සේ ඔයාට පුළුවන් මෙතනින් ඔයාගේ හරි නම ඉංග්‍රීසි කැපිටල් වලින් ඇඩ් කරන්න. ඒකට ඔයා කලින් ඔන්ලයින් චේන්ජ් කරලා තියන්න ඔයාගේ නම මුලින්ම. ඊට පස්සේ ඇඩ්මිෂන් එක ආවට පස්සේ ඔයාට පුළුවන් මෙතන ඉංග්‍රීසි කැපිටල් වලින් මේ නම මෙතනින් ලියන්න. ඊළඟට සබ්ජෙක්ට් වල වෙනසක් වෙන්න ඕනේ නම් මෙතන තියෙන දෙවෙනි එකෙන් ඒ වෙනස්කම් කරන්න ඔයාට පුළුවන්. මෙතින්දි ඔයාට සබ්ජෙක්ට් ඇඩ් කරන්න පුළුවන්, ඒ වගේම මීඩියම් එක වෙනස් කරන්නත් පුළුවන්. මුලින්ම අපි බලමු කොහොමද චේන්ජස් කරන්න කියලා. මෙතන ඔයාලට අවශ්‍ය සබ්ජෙක්ට් එක චේන්ජ් කරලා ඒකේ මීඩියම් එක තෝරලා save and continue කියන එක ක්ලික් කරන්න. එතනින් ඔයාලට පෙන්වනවා ඔයාගේ වෙනස්කම් ටික. මේක හරිද කියලා බලලා ඔයාලට පුළුවන් yes කියන එක දෙන්න. මෙතෙන්දී ඔයා සබ්ජෙක්ට් චේන්ජ් කරපු හින්දා ඔයාට පේමන්ට් එකක් කරන්න අවශ්‍ය වෙන්නේ නෑ. හැබැයි ඔයා අලුතෙන් සබ්ජෙක්ට් ඇඩ් කරනවා නම් ඔයා පේමන්ට් එකක් කරන්න අවශ්‍යයි. ඉතින් මේ අලුතෙන් සබ්ජෙක්ට් ඇඩ් කරනකොට ඔයාට මුදලක් ගෙවන්න වෙනවා. ඒකට කලින් ඇඩ්මිෂන් දාද්දිම සල්ලි ගෙව්ව ආකාරයටම ක්‍රෙඩිට් හෝ ඩෙබිට් කාඩ් මගින් එහෙම නැත්නම් පෝස්ට් එකෙන් ඔයාට සල්ලි ගෙවන්න පුළුවන්. ඉතින් ඒ චේන්ජස් කරාට පස්සේ ඔයාට පුළුවන් මෙතනින් සබ්ජෙක්ට් චේන්ජ් ලෙටර් කියන එක ඩවුන්ලෝඩ් කරගන්න. මේක ඩවුන්ලෝඩ් කරලා ප්‍රින්ට් කරලා තියාගන්න. ඊට පස්සේ ඔයා මේක එක්සෑම් එකට යනකොට මේක ඇඩ්මිෂන් කාඩ් එකත් එක්ක ඇටැච් කරලා අරන් යන්න ඕනි. මොකද මෙතනින් තමයි ඒගොල්ලෝ දැනගන්නේ ඔයා සබ්ජෙක්ට් චේන්ජ් කරලා තියෙනවා කියලා. ඊළඟට ඔයාගේ ජෙන්ඩර් එකේ මොකක් හරි චේන්ජ් එකක් වෙන්න ඕනි නම් කලින් වගේම මෙතන තුන්වෙනි ඔප්ෂන් එක ක්ලික් කරන්න. එතෙන්දී ඔයාගේ ජෙන්ඩර් එක චේන්ජ් කරලා සේව් ඇන්ඩ් කන්ෆර්මේෂන් එක ක්ලික් කරන්න. එතනිනුත් ලෙටර් එක ඩවුන්ලෝඩ් කරලා ඒක ඇඩ්මිෂන් එකත් එක්ක ඇටැච් කරලා එක්සෑම් එකට අරන් යන්න ඕනි. ඊළඟට ඇඩ්‍රස් එක චේන්ජ් කරන්න ඕන නම් ඒක මෙතනින් කරන්න පුළුවන්. මෙතනත් හරි ඇඩ්‍රස් එක දීලා කන්ෆර්ම් ඇන්ඩ් සේව් දෙන්න. එතකොටත් ඔයාගේ චේන්ජ් කරපු දේවල් මේ විදිහට බලා ගන්න පුළුවන්. නම සහ ඇඩ්‍රස් එක චේන්ජ් කරනකොට ඔයා මොකක්ද ලෙටර් එකක් ඩවුන්ලෝඩ් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි සබ්ජෙක්ට් සහ ජෙන්ඩර් එක චේන්ජ් කරනවා නම් එතෙන්දී ඔයාට ලෙටර් එකක් ඩවුන්ලෝඩ් කරලා ඇඩ්මිෂන් එක ඇටැච් කරලා අරන් යන්න වෙනවා. ඉතින් ඔයා දෙකම චේන්ජ් කරොත් ඔයාට ලෙටර්ස් දෙකක් ඇඩ්මිෂන් එකත් එක්ක අරන් යන්න වෙනවා. ඉතින් ඔයා ඉස්කෝලේ ඇප්ලිකන්ට් කෙනෙක් නම් ඔයා මේ දේවල් ඔන්ලයින් කරන්න අවශ්‍ය වෙන්නේ නෑ. ඒක ඔයා ඉස්කෝලේ ඒ අදාළ ගුරුවරයාට කියපුවාම ඒගොල්ලෝ හරහා ඒක කරන්න පුළුවන්. හැබැයි ප්‍රයිවට් ඇප්ලිකන්ට් කෙනෙක් නම් ඔයා මේ විදිහට ඔන්ලයින් මේවා වෙනස් කරන්න ඕනේ. ඊළඟට ඇඩ්මිෂන් කාඩ් එක ආවට පස්සේ ඔයාට හම්බ වෙලා තියෙන ගොඩක් දුර එක්සෑම් හෝල් එකක් නම් ඔයාට පුළුවන් එක්සැමිනේෂන් ඩිපාර්ට්මන්ට් එක කතා කරලා ළඟ එක්සෑම් හෝල් එකක් ඉල්ලගන්න. ඉතින් ඒකට ඒගොල්ලෝ සාධාරණ හේතුවක් ඇතුව ඔයාගෙන් ලෙටර් එකක් ඉල්ලනවා. ඒ දේවල් සම්පූර්ණ කරාට පස්සේ ඔයාට ආසන්නෙම තියෙන එක්සෑම් හෝල් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් කරාට පස්සේ තව ටික දවසකින් ඔයාට ඇඩ්මිෂන් එක පෝස්ට් එකෙන් එයි. ඒ පෝස්ට් එකෙන් ආවට පස්සේ ඔයා මෙතන හරියට කියවලා බලලා මෙතන ඔයා සයින් කරන්න ඕනේ. ඒ සයින් කරන්න ඕනේ සාමාන්‍ය මිනිස්සු කෙනෙක්, ග්‍රාම නිලධාරි කෙනෙක් හෝ වගකිව යුතු පුද්ගලයෙක් ඉස්සරහා තමයි ඔයා මේක සයින් කරන්න ඕනේ. එතකන් මොකුත් කරන්න එපා. ඒ වගේම ඔයාගේ තොරතුරු මෙතන හරියට සම්පූර්ණ කරන්න. මේ වරද්ද ගන්න එපා. මොකක් හරි වැරදීමක් වුණොත් ඔයාට පුළුවන් එක ඉරකින් කපලා ඒ දේවල් හරියට ලියන්න. බැරි වෙලාවත් ඔයාගේ ඇඩ්මිෂන් එක ආවේ නැත්නම් කිසිම විදිහකට කලබල වෙන්න එපා. ඔයාට පුළුවන් මේක ඔන්ලයින් ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාට කරන්න තියෙන්නේ Google එකට ගිහිල්ලා download A level admission card කියලා සර්ච් කරන්න. එතකොට මෙන්න මේ වගේ ලින්ක් එකක් එනවා. ඒකට ගිහිල්ලා ඔයාගේ එක්සෑම් එක සිලෙක්ට් කරලා NIC number එක මෙතන ඇතුළත් කරන්න. එතකොට ඔයාට ඇඩ්මිෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හැබැයි මේක තාමත් දීලා නෑ. ඒක ඇඩ්මිෂන් අනිත් අයටත් එනකොට තමයි ඔයාට මේකෙන් ඇඩ්මිෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න ලැබෙන්නේ. ඊට පස්සේ ඔයාට පුළුවන් ඒක ප්‍රින්ට් කරලා එක්සෑම් එකට අරන් යන්න. ඉතින් මේ විදියට ඔයාගේ මොකක් හරි චේන්ජස් තියෙනවා නම් ඒ දේවල් කරගන්න පුළුවන් ඔන්ලයින්ම. ඉතින් මේක වැලිඩ් වෙන්නේ මේ ඔක්තෝබර් මාස 31 වෙනිදා වෙනකන් විතරයි 2025 වසරට අදාළව. ඊට කලින් ඔයාගේ මොකක් හරි වෙනසක් වෙන්න තියෙනවා නම් ඒ දේවල් වෙනස් කරගන්න ඔයාට පුළුවන්.. ඉතින් මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයාගේ තවත් යාළුවෙකුට ෂෙයා කරන්න, වීඩියෝ එක ලයික් කරන්න, අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් හැමෝටම හොඳට එක්සෑම් ලියන්න ලැබේවා කියලා සුබ ප්‍රාර්ථනා කරන ගමන් අද වීඩියෝ එක නවත්තනවා. හැමෝටම ජය වේවා.